Hello everyone, welcome back to my Madhushani Ratnayake YouTube channel. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක අරගෙන එන්නේ මගේ එක දවසක ඉස්කෝලේ ළමයි එක්ක 1:15 වෙනකන් ගෙවුණු පුංචිම පුංචි වීඩියෝ කිහිපයක්. මේ ඉන්න පුංචි ළමයිගේ හරි ලස්සන පුංචි හිනාවක් තියෙනවා. ටීචර්ව බෙදා ගන්න බැරුව එක එක රියැක්ෂන් දාන හැටි තමයි මම බලන්න ආසම. බලන්නකො ඉතින් මෙයාලගේ ලස්සන. तुम सा कोई प्यारा कोई मासूम नहीं है, क्या चीज हो तुम खुद तुम्हें मालूम नहीं है। लाखों है मगर तुम सा यहाँ कौन हंसी है, तुम जान हो मेरी तुम्हें मालूम नहीं है। මගේ එදා දවස එහෙම ගෙවෙනකොට හවස ටියුෂන් පන්තියේදී ලස්සන සිදුවීමක් වුණා. අපේ ළමයිට හරි ආසයිලු ව්ලොග් කරන්න. බලමුකෝ එයාලා ප්‍රසන්ට් කරන හැටි. චැනල්. හායි හායි යාළුවනේ. ඉතින් අදත් අපි ආවේ ඔයා ළඟට වීඩියෝ එකක් අරගෙන. ඉතින් ශානික් මధుෂානි රත්නායක YouTube channel එක තමයි අපි අද කරන්නේ. ඉතින් අමතක කරන්නේ නැතුව ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් අද අපේ ටීචර් සතුටින් ඉන්නේ. මොකද අපි අද ඉස්කෝලේ විභාගෙ තිබ්බා. විභාගෙ තිබ්බ නිසා මේ ටීචර් අපිට උගන්වුවා. උගන්වපු ටිකමයි විභාගේ ඉංග්‍රීසි පේපරේට ආවේ. ඒ හින්දා ටීචර් ගොඩක් සතුටින් ඉන්නේ. ළමයි ඔක්කොටම මේ අර හොඳ ලකුණු තියෙන නිසා ටීචර් ගොඩක් සතුටින් ඉන්නේ. ඔයගොල්ලන්ට අපේ මොන හරි අර අපේ ටීචර්ගෙන් මොන හරි ඉගෙන ගන්න තියෙනවා නම් අපේ YouTube channel එකට සම්බන්ධ වෙන්න. මේක බලලා ලයික් එකකුත් දාලා සබ්ස්ක්‍රයිබ් එකකුත් දාලා කමෙන්ට් එකකුත් දාන්න කියන්න. ඉතින් මේ YouTube channel එක තමයි මధుෂානි රත්නායක YouTube channel. ඉතින් ටීචර් ඔන්න උගන්වනවා. අපේ ටීචර් උගන්වන ගමන් තමයි ඉන්නේ. පුංචි පුංචි වැරදීම් වුණත් එයාලා හරි ලස්සනට ඒ ටික ගලපලා කිව්වා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලගේ අදහසුත් දාන්න. බයි බයි යාළුවනේ..